අද වීඩියෝ අපි කතා කරන්න යනවා fetch API ගැන. මොකක්ද මේ fetch API කියන්නේ? කොහොමද data fetch API හරහා අපේ වෙබ්සයිට් එකට data ටික ගන්නෙ? ඔන්න ඔය හැමදේම ගැන අපි කතා කරනවා. මුලින්ම අපි කතා කරමු එහෙනම් මොකක්ද මේ fetch API කියන්නේ කියලා. පොඩි උදාහරණයක් කියන්න. ඕගොල්ලන්ට ඕනේ ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකට මොකක් හරි සර්වර් එකක තියෙන data ටිකක් ගන්න. ඔයගොල්ලන්ගේ සර්වර් එකක අපි හිතමු මොකක් හරි ටෙක්ස්ට් එකක් තියෙනවා, මොකක් හරි ඉමේජ් එකක් තියෙනවා, අන්න ඔය ටිකක්. මොනවා හරි වගේ වෙබ්සයිට් එකට ගන්න ඕනේ. ඔන්න ඔය වෙලාවට තමයි ඔයා fetch API කියන මෙතඩ් එක concept එක පාවිච්චි කරන්නේ. ඒ concept එකෙන් තමයි ඔයාට ඒකේ තියෙන data ටික fetch කරගන්න පුළුවන් වෙන්නේ. දැන් මේ Mozilla developer site එකේ තියෙනවා fetch API එක කරන්නේ මොකද්ද? interface එකක් ඔයගොල්ලන්ට දෙනවා fetch කරගන්න resources. කොහේ හරි තියෙන network එකක තියෙන data ටිකක් resource ටිකක් fetch කරගන්න. ඔන්න ඕක තමයි fetch API එකෙන් අපිට සලස්සලා දෙන්නේ. ඕක ඉස්සර පාවිච්චි කරා XML HTTP request කියලා. දැන් මීට වඩා සෑහෙන fast powerful replacement එකක් තමයි fetch API කියන්නේ. ඉතින් මේක කොහොමද ලියන්නේ? කොහොමද මේක අපි coding වලින් කරන්නේ? JavaScript වලින් ලියන්නේ කියන එක තමයි අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ fetch API ගැන. එහෙනම් මේක තප්පරයක් පස් skip කරන්න එපා. මේක React වලටත් අපි ගොඩක් use කරන එකක් තමයි fetch API කියන්නේ. එහෙනම් කෙලින්ම යමු අපි fetch API වලට. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලෝ හැමෝටම ඔබ මේක තුල තියෙන MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ fetch API ගැන. ඉතින් මම මුලින්ම කිව්වනේ කොය අර network එකක තියෙන data ටිකක් අපි ගන්නයි යන්නේ. ඉතින් මුලින්ම පුපුරුදු fetch.to API එකට මම ආවා. මේකේ තියෙනවා අපිට ඕන කරන data ටිකක් ගන්න තැනක්. ඉතින් මම මේකේ කෙලින්ම docs කියන එකට යන්නම්. මේ docs කියන page එකට මේකේ තියෙනවා අපිට ගන්න පුළුවන් ක්‍රම ගොඩක්. දැන් මේකේ single product දෙකක් ඕනේ නැත්නම් ඔක්කොම products ටික ඕනද? අන්න ඒවට. දැන් මට ඕන කරනවා මෙන්න මේ ඔක්කොම products ටික ගන්න. මම මේක කෙලින්ම run කරනවා. මෙන්න මේ run කරපු ගාම මේ URL ඔයගොල්ලන්ට පේනවා. මෙන්න මේකේ තියෙන data තමයි මට fetch කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ data ටික මම දැන් ලියන code එකෙන් මට ගන්න ඕනේ. හරිද? ඒක තමයි මට දැන් කරගන්න ඕනේ. එහෙනම් අපි බලමු කොහොමද මේ data ටික fetch කරගන්නේ කියලා. එහෙනම් අපි කෙලින්ම යමු අපේ browser එකට. මෙන්න මේක මෙහාට කරා right. එහෙනම් මගේ HTML page එක පෙන්නන්න script.js file එක attach කරලා තියෙනවා. මම එන script.js file එකට යන්න. right. අපි සාමාන්‍යයෙන් අපි console log එකක් දානවනේ. මම ලියන්නම් මෙතනට hello කියලා. එතකොට මේක මම run කරපුවාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් inspect කරපුවාම hello කියලා පෙන්නයි මගේ console log එක. හරි. මෙන්න මේ වගේ තියෙනවා hello කියලා. right. දැන් මට ඕනේ මෙන්න මේ URL එක ගන්නනේ. මම එහෙනම් මෙන්න මේ fetch.to API එකේ මේ URL එක copy කරගන්නවා. right. මම මේක බලන්නේ නැහැ. මම කෙලින්ම මගේ URL එක copy කරගත්තා. මම එහෙනම් මෙන්න මෙතනට යනවා. මම ලියනවා fetch කියලා. මේ fetch එකට තියෙනවා අනිවාර්යයෙන්ම enter කරන්න ඕනේ URL එක. මේක. මේ තමයි මගේ ඕන කරන URL එක. දැන් මම මේක save කරා කියලා මොනවත් මේ browser එකේ තියෙනවද? අපි දැන් බලමු inspect කරලා මුකුත් එනවද? නැහැ. කිසිම දෙයක් වෙන්නේ නැහැ. හරි. අපි මුලින්ම console log එකක් දාමු. මෙන්න මේකේ මොනවද return වෙන්නේ කියලා මම මේ cut කරලා මෙතනින් දාන්නම්. හරි. මොකද return වෙන්නේ? promise එකක්. මෙන්න මේ promise එක අපි පොඩ්ඩක් මෙහෙම expand කරලා බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ respond එකක් තියෙනවා. ඉතින් අපි මේ promises ගැනත් වෙනම පාඩමක් කරලා තියෙනවා. ඒ වගේම async await ගැනත් පාවිච්චි කරන හැටි කියලා දීලා තියෙනවා. එහෙනම් මම මුලින්ම මේකේ අපි .then පාවිච්චි කරලා අපි මේ data ටික මොනවද කියලා අපි බලාගමු. මෙන්න මෙතන දාමු then කියලා. promise එකක් නම් return වෙන්නේ අපිට මේකෙන් .then කියලා දාගන්න පුළුවන්. එහෙනම් මේ .then එකට අපි දාමු මම then කියන එක ඊළඟ line එකට ගන්නම්. මම මෙතනට callback function එකක් දානවා. argument එක අපි res කියලා දාමුකෝ parameter එක. මෙන්න මේ විදිහට දාලා මම console log එකක් දාන්නම් res කියන්නේ මොකක්ද කියලා. මේක බලමු. ඔන්න res කියලා දෙනවා මට මෙන්න response එකක්. මේකේ body කියන එකේ අපිට මුකුත් data බලා ගන්න බෑ. මොනවද මේකේ තියෙන්නේ කියලා අපිට බලා ගන්න බෑ. එතකොට මේක මොකද්ද? මේක ඇත්තටම JSON එකක්. මේ JSON එකක් තමයි මට මේ return වෙන්නේ. හරිද? status එක 200. ඒ කියන්නේ මේක success එකක්. මේකේ URL එක තියෙනවා. ඉතින් මට මේකේ data ටික බලා ගන්න බෑ. එහෙනම් මම ලියන්නම් මෙතන .json කියලා. කියලා මම මේක run කරන්නම්. ආපහු මට දෙනවා promise එකක්. ඒ කියන්නේ මොකද්ද මට කරන්න පුළුවන්? මේක ආපහු
promise එකක් return වෙනවා නම් මම මෙතන console log නැතුව මම මේක මකලා මම මෙතනත් return කරගන්නම් rest.json එක. මොකද මම එහෙම return කරන්නේ මම ආයි මෙතන dot den දාන්න යන නිසායි. මොකද return කරාම තමයි promise එකක් return වුණා මට මෙතනදී catch කරගන්න පුළුවන්. catch කරනවා කියන්නේ මට මේක අරගෙන respond එක අරගෙන ඊට පස්සේ dot den කියලා ලියන්න පුළුවන්. ඒ නිසායි. හරිද? මම return දාපු හේතුව ඒකයි. හරි? ඊට පස්සේ මම මෙතනට දානවා ආපහු අර වගේම function එකක් දාලා මම data කියලා දාන්නම්කෝ. මෙන්න මේ විදිහට console log data කියලා දාන්න. ඔන්න මට data ටික ආවා. දැක්කද? මෙන්න ඔක්කොම data ටික මට ආවා. ඒ කියන්නේ මේකෙන් අපිට fetch කරගත්තා මෙන්න මේ URL එකේ තියෙන ඔක්කොම data ටික මේ ආකාරයට. දැක්කද? මම මේක පොඩ්ඩක් format කරගන්නම් හරි විදියට right. දැන් මෙන්න මේක හරියටම data ටික ආවා. හරිද? දැන් ඕගොල්ලෝ බලන්න ඇති මේකේ මම මේ function කියලා ලිව්වා නේද? දැන් බලන්න මම මේ fake API store එකට මම පොඩ්ඩක් URL එකට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක ලියලා තියෙන්නේ මේ විදියට නේද? ඇයි අපි මේ විදියට මෙච්චර ලිව්වේ function කියලා? අපිට මේක තවත් simplify කරගන්න පුළුවන්ද? අපි ඒක තව simplify කරගන්න විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. දැන් ඔයගොල්ලන්ට මතක ඇති මම මේකම copy කරගෙන මම මෙතනින් දාන්නම්. හරිද? මට මෙතන function කියලා අපහු ලියන්න ඕනේ නැහැ. මේක arrow function එකක් බවට පත් කරගන්න පුළුවන්. arrow function එකක් කරනවා නම් මේ function කියන එක මකලා මෙන්න මෙතනින් පස්සේ arrow කියලා මෙතනට දාන්න පුළුවන්. ඒ වගේම මට මෙතනටත් ඒ විදිහටම මකලා කියන්න පුළුවන්. මෙතනට arrow එකක් දාන්න පුළුවන්. එතකොට ඒකත් හරි. දැන් මේ one line එක මෙතන තියෙන්නේ. එතකොට මේ සංගල වරහන් අවශ්‍යත් නැහැ. හොඳට බලාගන්න ඒක තමයි මෙතන මේ වෙලා තියෙන්නේ. හරිද? මෙන්න මේ සංගල වරහනත් මැකුවා. එතකොට එකම return එකක් තියෙන නිසා return ඕනේ නැහැ. කොහොමත් එයා දන්නවා මේක return කරන්න තමයි තියෙන්නේ කියලා. එහෙනම් return උත් මට මකන්න පුළුවන්. හරි. එතකොට මට පුළුවන් මේ ආකාරයට දාන්න. ඊට පස්සේ මේකත් ඒ විදිහට මකන්න පුළුවන්. මේ සංගල වරහනත් වැඩකුත් නැහැ. ඔන්න simplify කරපු version එක. හරිද? දැන් මම මේක run කරන්න. රන් කරපු ගාම මෙන්න පළවෙනි එකෙන් මේක ආවා. මෙන්න මේක දෙවෙනි එකත් ඒක හරි. දැක්කද? මේකේ simplify version එකක් තමයි මේ. මම ඒ නිසා තමයි මේ callback function කියලා මේ විදිහට ලිව්වේ. ඒතකොට ඔයගලන්ට හොඳට තේරුම් යනවා කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. හරි. මම මේක මුලින්ම මකන්න. මේක අපිට වැදගත් වෙන්නේ නැහැ මෙතනට. මොකද මට මේක තමයි ඔයගලන්ට පෙන්වන්න ඕනේ. මොකද simplify version එක ඔයගලන්ට තේරුණානේ. අපි පොඩ්ඩක් explain කරන version එක මම ඔයගලන්ට පෙන්වන්න. මේක හොඳට තේරුම් යනවා. මොකද සංගල වරහන් එහෙම තියෙද්දි ඔයගලෝ දන්නවා කොතනින්ද පටන් ගන්න ඉවර වෙන්නේ කියලා. හරිද? right. දැන් මෙතනදි වෙන්නේ මොකද්ද? මෙන්න මේ fetch එක මේ කරන මේ URL එක පාස් කරපුවම මේකේ promise එකක් return වුණා. ඒ නිසා තමයි .then කියලා ගත්තේ. ඊට පස්සේ මේකෙන් result එක ආවේ මොකද්ද? එතනත් response එකක්. ඒකේ JSON data විදියට අපිට ගන්න ඕනේ. ඒතර මේකෙනුත් අපිට promise එකක් තමයි return වෙන්නේ. ඒ නිසා තමයි අපි return කියලා ගන්නේ. එතකොට එකේ return එක promise එකක්නේ. ආයෙ මෙතනින් then කියලා අපි ගත්තා. එතකොට අපිට data ටික ලේසියෙන්ම ගන්න පුළුවන් වුණා. හරිද? අන්න ඒක තමයි අපි මෙතනදී කරේ. දැන් අපි මේ data ටික ගත්තා නේද? අපි මේ ටිකේ title එක display කරමු අපේ මේ web page එකට. හරිද? අපි ඒක කරන හැටි බලමු. මම මෙතනට UL එකක් දාන්නම්. මේකට ID එකක් දාන්නම් list කියලා. හරිද? මම මෙන්න මෙතනින් උඩින්ම මම දාන්නම් variable දෙකක් හදා ගන්නම්. මුලින්ම empty variable එකක් තියෙනවා full list කියලා. මේකට තමයි අර data ටිකේ තියෙන titles ටික තියෙනවානේ. ඔක්කොම එකට එකතු කරලා ගන්න එක variable එකට. ඒකට තමයි full list කියලා මම මෙතන දාලා තියෙන්නේ. ඊට පස්සේ list කියලා මේ ඇවිල්ලා තියෙන්නේ get element by id කියලා. මෙන්න මේ list කියන UL එකේ id එක. ඒක ගත්තා මෙතනට. මොකද ඒකට තමයි append කරන්න යන්නේ. මොකද data ටික මෙතනට bullet points වලින් එන්න බෑනේ. අන්න ඒක නිසා DOM manipulation එකක් තමයි කරන්න යන්නේ. DOM manipulation කියන්නේ document object model එක. ඒකට manipulate කරන්න යන්නේ data ටික දාන්න. හරිද? ඕක තමයි මම මේ කරන්න යන්නේ. ඉතින් මම මෙතන console log එකක් කරනවානේ. මට මේක වෙන්න ඕනේ මෙතනදී console log එකක් නෙමෙයි data ටික මෙතන පෙන්වන්නයි ඕන කරන්නේ. හරි. දැන් එහෙනම් අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. දැන් මෙතන data ටික array එකක්නේ. අපි ආයෙ බලමු මොකද්ද මේ data ටික තියෙන්නේ කියලා. ඒතකොට ඔයගලන්ට පේනවා. මම මේක inspect කරගන්න. inspect කරපුවාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් console log එකේ මේ array එකක් තියෙනවා 20ක්. ඒතර array එකක් නම් මොකද්ද? අපිට map method එක ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් data කියලා දානවා. ඔක්කොම තියෙන array එක. ඊට පස්සේ each item iterate වෙන්න කියනවා. මම arrow function එකක් ලියනවා මෙතන. එතකොට මම කියනවා full list. ඒකට එකතු වෙන්න full list plus item එකේ ඉන්නේ කවුද? item එකේ ඉන්න title ටික තමයි එකතු වෙන්න ඕනේ. මට ඕන ටයිටල් ටිකනේ.
නෝම. ඊට පස්සේ මේ ටික ඔක්කොම එකතු කරන් පස්සේ මට වෙන්න ඕනේ මෙන්න මේ ලිස්ට් එකට ඇඩ් වෙන්න ඕනේ. කොහොමද ඇඩ් කරන්නේ? මේ මැප් එක ඉවරුණාන් පස්සේ මෙන්න ලියනවා list.inner.html සමානයි full list. උච්චරයි. හරිද? මම මේක රන් කරනවා. රන් කරපු ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට මේ පොඩි දෙයක් අමතකුණා මෙතන දාන්න. ඒ තමයි බැක්ටික්ස් එක දාලා li ටැග් එක දාන්න ඕනේ. හරිද? මම මේක දාන්න ඉදිරි කියන්න. li කියලා දැම්මා. ටැග් එක වැහුවා. ඊට පස්සේ ආපහු li ටැග් එක වැහුවා. මේ විදියට. මෙන්න li ටැග් එක ඇරියා. ඊට පස්සේ li ටැග් එක වැහුවා. දැන් මේ full list එකයි item title එකයි තියෙනවානේ. මම ආපහු මේ හරි. මම තව දෙයක් ඕගලන්ට කියන්නම්. මේක මම කට් කරගන්නම්. මෙතන full list equal full list plus කියලා දාන්න නැතුව මට මේකට ලියන්න පුළුවන් plus equal කියලා. ඒතර මට ආපහු මේකම ලියන්න ඕනේ. හරිද? ඊට පස්සේ දැන් මට මේක දාන්න පුළුවන්. දැන් item.title නේ. මට මේක කට් කරලා මෙතන ලියන්න පුළුවන්. මතකයි නේද JavaScript template literals. මෙන්න ඒ විදිහට මට මේක දාන්න පුළුවන්. මෙන්න මෙහෙම. දාපු ගාම ඔන්න ඔක්කොම li tag වලින් මට පෙන්න. දැක්කද? මම දැන් data ටික fetch කරගත්තා. ඔන්න ඕක තමයි සරලවම අපි fetch API පාවිච්චි කරලා මෙන්න මේ data ටික ගත්ත විදිහ. හරිද? මෙන්න මේ විදිහට තමයි අපිට පුළුවන් ලේසියෙන්ම අපිට ඕන කරන data ටිකක් අපිට කොහේ හරි කමන්නේ API එක අපිට දෙනවා නම් ඒ අවස්ථාව අපිට data ටික ගන්න අපිට ඒක ගන්න පුළුවන් ඒ විදිහට. හරිද? හොඳයි මේ දේවල් තමයි මට අද ඕන උනේ ඔයගලන්ට fetch API ගැන මේ වීඩියෝ එකේ කියලා දෙන්න. ඉතින් අද අපි කරේ මොකද්ද? fake store API එකේ දෙන link එකේ තියෙන ඔක්කොම data ටික මේ තියෙන data ටික අපිට අවශ්‍ය කරන point එක මේ title ටික අපේ මේ website එකක පෙන්න ගන්නේ කොහොමද fetch API පාවිච්චි කරලා ඒ දේවල් තමයි මම ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් මේකේ URL එකේ තියෙන මේ URL එකේ තියෙන ඕනම වෙලාවක අපිට URL එකක් තියෙනවා නම් ඒ විදිහට API එක කරහා ඒ කියන්නේ URL එක තියෙනවනේ API එකට අපිට පුළුවන් ඕනම දෙයක් අපිට මේ data ටිකක් ගන්න අපේ site එකට කිසි ප්‍රශ්නයක් නැතුව මේ fetch පාවිච්චි කරලා අපිට කරන්න. ඉතින් මේ fetch එකක් අනිවාර්යයෙන් promise promise එකක් තමයි return වෙන්නේ. එතකොට අපිට then catch ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම sync await කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් sync await කියන එකයි promises ගැනයි මම වෙනම වීඩියෝ කරලා තියෙනවා. අපේ JavaScript playlist එකේ තියෙනවා, description එකේ ඒවා තියෙනවා. ඔයගලන්ට ඒ දේවල් බලන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අද වීඩියෝ එකේ ඔයගලන්ට කියන්න ඕන උනේ fetch API පිළිබඳව. ඉතින් ඔගොල්ලන්ට ඕනම දෙයක් අහන්න මට කමෙන්ට් එකක් දාන්න. ඔයගලන්ට මොනවා හරි මේ ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් මොනවා හරි fetch API ගැන අපි කතා කරමු. ඉතින් මේ දේවල් හැමදේම අපි ඉගෙන ගන්න ඕන. මොකද අපි තාක්ෂණයෙන් ඉහළට යන්න අපි මේ දේවල් අපි මේ පාවිච්චි කරන APIs ගැන අපිට ගොඩක් දේවල් දැනුවත් වීම අනිවාර්යයි. ඉතින් React වලදීත් අපි මේවා ගොඩක් use කරනවා. ඉතින් හරි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. channel එකට අලුත් නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි කියනවා.